හොඳයි අපි DOL ස්ටාර්ටර් එකක් වයරින් කරන්නේ කොහොමද කියලා ඉගෙන ගන්න කලින් 3 phase motors ඒ කියන්නේ ඉන්ඩස්ට්‍රියල් 3 phase motor එකක් ස්ටාර්ට් කරන්නේ කොහොමද මොකද්ද තියෙන මෙතඩ් කියලා ඉස්සෙල්ලා ඉගෙන ගමු. මේක තමයි සරලම ක්‍රමය. මේක ඇවිල්ලා 3 pole MCB එකක් පාවිච්චි කරලා ඒකෝ 3 pole isolator එකක් එහෙම නැත්නම් ඔයගොල්ලෝ ලේසියෙන් පාවිච්චි කරන බ්‍රේකර් එකක් කියලා එකක්. මේකෙන් පුළුවන් අපිට මෝටර එකක් ස්ටාර්ට් කරන්න. ඒ කියන්නේ අපි මේකේ මෝටර 3 phase මෝටර එකක් ස්ටාර්ට් කරනවා නම් මේකේ type 3 කියන MCB එකක් ගන්න ඕන. මොකද ඒක ස්ටාර්ටින් කරන්ට් එකේදී ඔපරේට් වෙන්නේ නැහැ. ඒ හන්දා අපිට නැත්තම් සාමාන්‍ය MCB එකක් ගත්තොත් මේක ස්ටාර්ටින් කරන්ට් එකේදී ඕෆ් වෙන්න බලනවා. ඒ හන්දා type 3 එකක් පාවිච්චි කරනවා. ඊට පස්සේ අපි මේකට phase 3 ඉන්පුට් කරන්න ඕනේ මෝටරේ. ඒ කියන්නේ මෙතෙන්ට L1 phase එක, මෙතෙන්ට L2 phase එක, මෙතෙන්ට L3 phase එක. ඊට පස්සේ මෙතනින් මෝටරේට යන අවුට්පුට් එක ගන්නවා අපි L1, L2, L3. ඊට පස්සේ අපි කෙලින්ම මෙතෙන්ට වයර් කරනවා මෝටරේට. මේකේ මෝටර එක සාමාන්‍ය ඩිරෙක්ෂන් එක මාරු කරන්න ඕනොත් අපිට මේ අවුට්පුට් එකේ වයර් එක දෙකක් මාරු කරලා වුණත් පුළුවන්. එහෙම නැත්නම් ඉන්පුට් එකේ වයර් දෙකක් මාරු කරලා වුණත් කැරකෙන පැත්ත මාරු කරගන්න පුළුවන්. ඒක තමයි සරලම ක්‍රමය. ඊට පස්සේ අපි බලමු තවත් ක්‍රමයක් තියෙනවා මේ වගේ 5 pin socket outlet එකක් පාවිච්චි කරලා. මේ socket outlet එක පාවිච්චි කරන්න කලිනුත් අපි 3 phase MCB එකක් හරහා තමයි ඒකට supply දෙන්න ඕන. මේකේ තියෙනවා ඒ කියන්නේ supply input කරන්න මේක ඇතුලේ මේකේ මෙන්න මේ විදිහට socket එකේ තියෙනවා L1 L2 L3 neutral protection earth කියලා. අපි මේක wire කරනකොට 3 phase motor එකක් හන්දා neutral එක wire කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. phase 3යි protection earth එකයි wire කළා නම් හරියි. ඊට පස්සේ මේක අපි මේ වගේම 3 pole MCB එකක් කරා අරගෙන socket එකට දාලා මේ පැත්ත මෝටරේ end එක විදිහට පාවිච්චි කරනවා. ඒ මෝටරේ වයර් තුන අරන් මෙතෙන්ට මේ විදිහට ක්ලික් කරනවා. මේ විදිහට තමයි අපි දැන් මෝටර එකට පාවිච්චි කරන්නේ 3 pole MCB එකයි socket outlet එකයි පාවිච්චි කරද්දී. මේකේ තියෙන වාසියක් තමයි හදිසියෙ මෝටරේ ප්‍රශ්නයක් වුණොත් අපිට ටක් ගාලා මෙතනින් මේ වයර් එක ගලවලා මෝටරේ ඩිස්කනෙක්ට් කරගන්න පුළුවන්. ඒක තමයි දෙවෙනි වගේ මෙතඩ් එක. ඊට පස්සේ අපි පාවිච්චි කරනවා තවත් ස්විචස් එකක්. මේ වගේ 3 pole switch. මේකත් L1 L2 L3 දීලා මෙතනින් L1 L2 L3 හරහා මෝටර එකට කනෙක්ට් කරන්න පුළුවන්. මේකෙත් මේ විදිහට පාවිච්චි කරලා on off switch එකක් තියෙනවා. මේකෙන් on කළාම මේකේ output එක යනවා. මෙතනින් off කරලා අපිට output එක disconnect කරන්න පුළුවන්. මේ වර්ග තුනේම හැබැයි මේ කිසිම මෝටරේට safety එකක් නැහැ. ඒ කියන්නේ හදිසියෙ මෝටරේ ප්‍රශ්නයක් වෙලා වයින්ඩින් එකේ high ampere එකක් ගත්තොත් off වෙන්නේ නැහැ. මේකේ මේ තියෙන MCB එකේ capacity එක වලට වඩා වැඩි ගාණක් එනකම්ම. ඒ කියන්නේ අපිට මෝටරයකදී බොහෝ වෙලාවට අපි මේ වගේ එකක් සුදුසු නැහැ කියන එක තමයි පාවිච්චි කරන්න අපි මේ තීරණය කරන්නේ. ඊට පස්සේ තමයි අපි direct online starter එකක් පාවිච්චි කරන්න යන්නේ. direct online starter පාවිච්චි කරන්න කලින් මම ඔයගොල්ලන්ට ඒක තියෙන්නේ කොහොමද කියලා පෙන්නන්නම්. ඊළඟ මෙතඩ් එක තමයි අපි ඊළඟට කතා කරන්න තියෙන DOL starter එක. අපි DOL starter ගැන පස්සේ කතා කරමු. මේක තමයි සාමාන්‍ය DOL starter එකක් වෙන්නේ. මම ඒක විස්තරය කරන්නම්. ඊට අමතරව අපි motor starting method එකක් විදිහට star delta control system එක පාවිච්චි කරනවා. star delta control එකක් කියන්නේ ඒ කියන්නේ සාමාන්‍යයෙන් අපි DOL එකක් පාවිච්චි කරන්නේ horse power 10ට වඩා අඩු motors වලට. ඒ කියන්නේ කිලෝවොට් 7.5 වගේ තියෙන මේ motors වලට තමයි පාවිච්චි කරන්නේ. ඊට වඩා capacity වැඩි motor වලට අපි star delta controlling කියලා method එකක් පාවිච්චි කරනවා. මේකෙදි ඒ කියන්නේ start අවස්ථාවේදී මෝටරේ ඇම්පියර් එක වැඩිපුර අරගෙන තප්පර ගානක් ගියාට පස්සේ ඩෙල්ටා වලට කනෙක්ට් වෙලා සාමාන්‍ය කරන්ට් එකකින් ඒක ඩ්‍රයිව් වෙනවා. මම ස්ටාර් ඩෙල්ටා කන්ට්‍රෝල් ගැන ඔයගොල්ලන්ට වැඩිදුර කියලා දෙන්නම්. ඒ ස්ටාර් ඩෙල්ටා කන්ට්‍රෝල් ස්ටාර්ටර් එකක් ගැන කියන දෙන අවස්ථාවේදී. ඊට අමතරව අපිට තව පාවිච්චි කරනවා අපේ තියෙනවා තව soft starter කියලා එකක්. ඒ soft starter කියන්නේ ඒකටම සමානයි වගේ තමයි VFD කියන එකත්. මේ හැබැයි soft starter එකේ තියෙන ඒකේ මොකක් හරි මැෂින් එකක ටෝක් එකට සාපේක්ෂව තමයි එයා cut off එකක් දෙන්නේ. ඒක අපි soft starters ගැන උගන්වද්දී පැහැදිලි කරලා කියන්නම් මොකක්ද ඒ වෙන system එක කියන එක. ඊට අමතරව අපි අලුත්ම එක තමයි VFD control එකක්. ඒ කියන්නේ variable frequency drive එකක්. එහෙම නැත්නම් variable speed drive එකක් VSD කියලා කියනවා. එහෙම නැත්නම් ඔයගොල්ලෝ ඉන්වර්ටර් කියලාත් කියනවා. මේකේ තියෙන විශේෂත්වය තමයි අපිට මෝටරේ ස්පීඩ් එක කන්ට්‍රෝල් කරන්න පුළුවන්.
මේකේ අපිට තියෙනවා මේ විදිහට variable control එකක්. සමහර VFD වල මේ variable control එක නැහැ. හැබැයි E1, E2, E3 කියලා connection තුනක් දීලා තියෙනවා අපිට. කොහේ හරි remote variable එකකට wire තුන ගෙනිහිල්ලා එතන connect කරලා remote එකෙන් එතන ඉඳන් control කරන්නත් පුළුවන්. ඊට අමතරව මේකේ arrow key එකක් තියෙනවා. down up කියලා එකක්. ඒකෙන් අපිට උඩ පහළ කරලා පුළුවන් frequency එක අඩු වැඩි කරන්න. frequency එක අඩු වැඩි කරනකොට speed එක අඩු වැඩි වෙන්නේ කොහොමද කියලා මම ඔයගොල්ලන්ට ඉස්සරහට පැහැදිලි කරන්නම්. ඒකට තියෙනවා අපේ සමීකරණයක් F සමානයි NP කියලා. ඒ කියන්නේ frequency එක සමාන වෙනවා speed එක වැඩි කිරීම poles ගාන අනුව. එතකොට poles ගාන permanent නම් motor එක අපිට වෙනස් කරන්න තියෙන frequency එක ඒක සාමාන්‍ය motor එක hertz 50 තියෙන්නේ. අපි hertz 50ට වඩා අඩු වෙන්න මේ VFD එක හරහා frequency එක අඩු කළොත් speed එක අඩු වෙනවා. 50ට වඩා වැඩි කළොත් ස්පීඩ් එක වැඩි වෙනවා. ඒක මම VFD එක ගැන කියලා දෙනකොට ඔයගොල්ලන්ට ගොඩක් පැහැදිලි කරලා කියලා දෙන්නම්. හරි. අපි දැන් යමු DOL ස්ටාර්ටර් එකක් කොහොමද වයර් කරන්නේ කියලා. මේ තියෙන සාමාන්‍ය විදිහට DOL ස්ටාර්ටර් එක මම on switch එකයි off switch එකයි පාවිච්චි කරනවා. ඊට අමතරව මෙතන තියෙනවා contactor එක. ඊට අමතරව මෙතන තියෙනවා thermal overload එක. අපි මේක ප්‍රැක්ටිකලි පෙන්වන්න කලින් මම ඔයාලට තියරියෙන් පෙන්වන්නම් මොකද්ද මෙතන වයර් කරන සිස්ටම් එක කියලා. අපි ඉලෙක්ට්‍රිකල් සර්කිට් එකක් ගත්තාම ඒකට අයිති වෙනවා පවර් සර්කිට් එකයි කන්ට්‍රෝල් සර්කිට් එකයි කියලා දෙකක්. සාමාන්‍ය පවර් සර්කිට් එකකදී තියෙන්නේ ඒකේ ෆිසිකල් යුනිට් එක හරහා කොහොමද වැඩ කරන්නේ කියන ටික පෙන්වන්න. ඊට අමතරව කන්ට්‍රෝල් සර්කිට් එකේ තියෙන අපි ස්විච් වැඩ කරලා මේක පාලනය වෙන්නේ කොහොමද කියලා පෙන්වන්න විදිය. මම පවර් සර්කිට් එකේ පෙන්වන්නම්. මුලින්ම සප්ලයි ලයින් එක මේ වගේ 3 පෝල් MCB එකකට ඉන්පුට් වෙනවා. ඊට පස්සේ MCB එකේ අවුට්පුට් එක මේ KM1 කියන කන්ටැක්ටරේ ඉන්පුට් වයර් තුනට එනවා. 1 2 3 කියන. ඊට පස්සේ ඒ කන්ටැක්ටරේ අවුට්පුට් එක 2 4 6 කියලා තියෙනවා. මේ වයර් තුනෙන් ඇවිල්ලා thermal overload එක තියෙනවා. මම ඔයාලට පෙන්වන්නම් ප්‍රැක්ටිකලි පෙන්වන වෙලාවට මේවා එකෙන් එක. ඊට පස්සේ මේ thermal overload එක හරහා කෙලින්ම මෝටරේට සම්බන්ධ වෙනවා. අපි මේක සාමාන්‍ය ඩිරෙක්ට් ඔන්ලයින් ස්ටාර්ටර් මෝටරයක් හන්දා පාවිච්චි කරන්නේ පේස් 3. ඒ කියන්නේ මෝටරේ UVW කියන වයින්ඩින් 3. මේක ස්ටාර් ඩෙල්ටා කන්ට්‍රෝල් එකකින් පාවිච්චි වෙන එකක් වුණා නම් මෙතන අපිට තියෙනවා වයර් 6ක් මෝටරේ වයින්ඩින් 6ක් අවුට්පුට් එළියට ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ U1 U2 V1 V2 W1 W2 කියලා. අපි දැන් බලමු මේකේ කන්ට්‍රෝල් සර්කිට් එක කොහොමද වෙන්නේ කියලා. මෙතන L1 කියන පේස් එක අරගෙන අපි ඕප් ස්විච් එකක් හරහා යනවා. ඒ කියන්නේ ඕප් ස්විච් එකේ ඉන් එකට දීලා ඕප් ස්විච් එකේ අවුට් එකෙන් අරගෙන එහෙමම අපි thermal overload relay එකේ තියෙනවා 95 96 කියලා පොයින්ට් දෙකක්. ඒ 95 96 කියන්නේ thermal overload relay එකේ normally close point එක. ඒක හරහා එහෙමම ඇවිල්ලා අපි on switch එකට input එකක් විදියට දෙනවා. ඊට පස්සේ on switch එකේ තියෙන normally open එකක්. ඒ on switch එකේ output එක පැත්ත කෙලින්ම අපි යනවා KM1 කියන මේ කන්ටැක්ටරේ කොයිල් එකට. මේක සාමාන්‍යයෙන් මම මෙතනදිම ඔයගොල්ලන්ට කියන ඇත්තටම මේක වැදගත් දෙයක්. කන්ටැක්ටරේ කොයිල් සප්ලයි එක 230ද 400ද කියන එක අපි දැනගන්න ඕන. මේ කන්ට්‍රෝල් සර්කිට් එකේ කන්ට්‍රෝල් පැත්තෙන් L1 පේස් එක එනවා නම් මේක 230 කොයිල් එකක් නම් මේකේ අනිත් පැත්ත නියුට්‍රල් වෙන්න ඕන. මේක 400 කොයිල් එකක් නම් මේකේ අනිත් පැත්ත L2 කියන පේස් එකකට හෝ L3 කියන පේස් එකට යන්න ඕන. මේක අපි පාවිච්චි කරන එක 400 වෝල්ට් කියලා හිතාගෙන මම මේක මේ L2 කියලා පෙන්නලා තියෙනවා. අපි දැන් බලමු මෙතනින් එන L1 පේස් එක මේ ඕප් ස්විච් එක හරහා ඇවිල්ලා thermal overload එකේ 95 96 පින් දෙක හරහා ඇවිල්ලා මේ on switch එකට එනවා. ඊට පස්සේ අපි මේ on switch එක push කළාම එහෙම මෙතනින් KM1 කියන කන්ටැක්ටරේ කොයිල් එකට එනවා. එතකොට කොයිල් එක energize වෙනවා. energize වුණාම මෙතන මේ KM1 කියන point 3 close වෙනවා. close වුණාට පස්සේ මෙතන MCB එක අපි on කරලා තියෙන්නේ. මේ කන්ටැක්ටරේ හරහා thermal overload එක හරහා මේ මෝටරේට supply වෙනවා. ඊට පස්සේ මෝටරේ drive වෙනවා. හැබැයි පොඩි ප්‍රශ්නයක් තියෙනවා මේකෙදි මේ on switch එක push කරන් ඉන්න වෙලාව වෙනකන් විතරයි මේ කන්ටැක්ටරේ close වෙලා තියෙන්නේ. මොකද මේකේ අපි push button එක පාවිච්චි කරලා තියෙන්නේ. අපි ඒකට මේක දිගටම drive වෙන්න ඕන හන්දා මෙන්න මේ on switch එකට සමාන්තරගතව KM1 කියන auxiliary contact එකක් දාලා තියෙනවා. ඒ කියන්නේ මේ කන්ටැක්ටරේ auxiliary contact point එකක් 13 14 කියන numbers දෙක. එතකොට මෙතනින් අපි on කරලා මේ push button එක push කළාම මෙතන KM1 කන්ටැක්ටරේ අල්ලනවත් එක්කම මෙතන KM1 point එක close වෙනවා.
ක්ලෝස් වුණාම අපි මේක අතෑරියත් මේ එන සප්ලයි එක මේ KM1 ක්ලෝස් එක හරහා කන්ටැක්ටරේ කොයිල් එකට යනවා. මේ මෝටරේ එතකොට ඩ්‍රයිව් වෙනවා දිගටම. ඒ විදිහට තමයි අපි මේ DOL ස්ටාර්ටර් එකක කන්ට්‍රෝල් වයරින් එකයි පවර් සර්කිට් එකයි බලාගන්නේ. ඊට අමතරව අපිට තියෙනවා මෙන්න මේ 95 කියන තැන 96 කියන තැනම තර්මල් ඕවර්ලෝඩ් එකේ 97 98 කියලා පින් දෙකොත්. ඒකේ තියෙන්නේ normally open point එක. මේ 95 කියන වයර් එකට එන එකෙන් අපි 97ට සප්ලයි එකක් දීලා තිබුණොත් ඊට පස්සේ මේකේ ඕපන් එක හරහා අනිත් පැත්තට අපි බල්බ් එකක් දානවා. දාලා ඒක පැත්තේ බල්බ් එකේ අනිත් පැත්ත නියුට්‍රල් කරනවා. යම් කිසි විදිහකින් මේ 95 96 මොකක් හරි මෝටරේ ප්‍රශ්නයක් වෙලා තර්මල් ඕවර්ලෝඩ් එක ඔපරේට් වුණොත් මේ 95 96 කැඩෙනවා වගේම මේ 97 98 වැහෙනවා. ඒ කියන්නේ මේක ඕපන් වෙනවා, මෙයා ක්ලෝස් වෙනවා. එතකොට මෙතනින් මේ ඕෆ් ස්විච් එක හරහා එන පේස් එක එහෙමම 97 98 වයර් එක පොයින්ට් එක හරහා ගිහිල්ලා මේ බල්බ් එකට යනවා. බල්බ් එක ඉන්ඩිකේට් කරන්න ගන්නවා. එතකොට අපි මේ මෝටරේ ආසන්නේ නැතුව වෙන තැනක කොහේ හරි තැනක මේ ඉන්ඩිකේෂන් එක දාගෙන තියාගත්තොත් අපිට පේනවා මෝටරේ මොකක් හරි දෝෂයක් හන්දා මේ තර්මල් ඕවර්ලෝඩ් එක ඔපරේට් වෙලා තියෙනවා කියන එක ඉන්ඩිකේට් කරනවා. ඊට පස්සේ අපිට ඇවිල්ලා පුළුවන් මේ මෝටරේ මොකද්ද මේ ෆෝල්ට් එක කියලා අයිඩෙන්ටිෆයි කරන්න. ඕගොල්ලොන්ට මේ සර්කිට් එකේ පවර් සර්කිට් එකේ හෝ කන්ට්‍රෝල් සර්කිට් එකේ මොනවා හරි නොතේරෙන තැනක් තියෙනවා නම් මට කමෙන්ට් කරන්න, මම ඒකට රිප්ලයි කරනවා. හොඳයි, අපි දැන් ප්‍රායෝගිකව බලමු කොහොමද මේක වයර් කරලා තියෙන්නේ කියලා. මේ කන්ටැක්ටරේ තියෙනවා L1 L2 L3 කියලා. ඒ කියන්නේ මේකට තමයි අපි බේස් ඉන්පුට් එක දෙන්නේ, සප්ලයි ඉන්පුට් එක. එතකොට ඔයගොල්ලන්ට පේනවා මෙතන මේ එක L1 කියන බේස් එකෙන්ම ඇතුළට ගිහිල්ලා තියෙනවා A2 කියන එකට A1 කියන එකට වයර් එකක්. ඒ කියන්නේ මේකේ කොයිල් සප්ලයි එක තමයි A1 A2 කියලා පෙන්නලා තියෙන්නේ මේ කන්ටැක්ටරේ. එතකොට එක පැත්තක් අපේ බේස් එකක් දීලා තියෙනවා. මේක කොයිල් වෝල්ටේජ් 400 හන්දා එක පැත්තක් බේස් එක දීලා තියෙනවා. ඊට පස්සේ අපි කන්ට්‍රෝල් පැත්තට මේ වගේ L3 කියන ප්ලේස් එකෙන් අරගෙන වයර් එක මේ ඕෆ් ස්විච් එකට ගිහින් තියෙනවා. ඊට පස්සේ ඕෆ් ස්විච් එකේ හරහා සීරියස් වෙලා මෙතන මම අර කලින් කිව්වා වගේ තර්මල් ඕවර්ලෝඩ් එකේ normally close point එකට 95 96 කියලා තියෙන්නේ. එතෙන්ට යනවා. ඊට පස්සේ ඒක හරහා මෙතෙන්ට අපි ඇවිල්ලා 96 කියන එකෙන් කෙලින්ම ගිහිල්ලා තියෙන on switch එකේ එක පැත්තකට. එතකොට on switch එකේ එක පැත්තකට ඇවිල්ලා තියෙනවා. මේක normally open තියෙන්නේ. මෙයා press කළාම තමයි අපි මේකේ අනිත් පැත්තෙන් A2 කියන coil supply යන්නේ. එතකොට අර කලින් කිව්වා වගේ දැන් supply එක ආවා. ඇවිල්ලා මේ stop button එක හරහා ආවා thermal overload එකට. ඒකේ close එක හරහා on එකට ඇවිත් තියෙනවා. අපි push කරපු හැටි මෙතනින් supply ගිහිල්ලා මේ contactor එක අල්ලනවා. හැබැයි අර මම කිව්වම push කළාට පස්සේ මේක මම අතගත්තොත් ආපහු contactor එක off වෙන හන්දා මම කලින් සඳහන් කරපු විදිහට තමයි on switch එකට සමාන්තරගතව contactor එකේ normally open wire දෙකක් දාලා තියෙනවා මේ විදිහට 13 14 කියන point එකට. දැන් අපි මේ push button එක push කරපු හැටි මෙයා මේ වගේ ඔහොම අල්ලනවා. අල්ලපු හැටි මේ open point එක close වෙනවා. close වෙලා මම අතහැරියත් ඔහොම push button එක අතහැරියත් මෙයා මේක අල්ලන් ඉන්න හන්දා මෙතනින් මේ හරහා මෙතෙන්ට ආව supply එක මෙහෙම ගිහිල්ලා මේක හරහා ගිහින් මේ contactor එක දිගටම අල්ලන් ඉන්නවා. අපිට යම් කිසි විදිහකින් off එකක් ගන්න ඕන නම් මේ වගේ මෙතනින් push කරලා මේක off කර ගන්න ඕනේ. එතකොට විශේෂයෙන් thermal overload එකක් ගත්තාම අපි බලාගන්න දැනගන්න ඕන මේකේ තියෙනවා current එක adjust කරන්න පුළුවන් selector මේ වගේ switch එක. අපිට පුළුවන් යම් කිසි විදිහකින් මේ motor අපි ගන්න පාවිච්චි කරන motorේට ගන්න current එක බලලා මෙතනින් adjust කරලා තියන්න පුළුවන්. බැරි වෙලාවත් අපි ගන්න motorේ rated current එකට වඩා වැඩි යගයක් ගියොත් මෙයා මෙතනින් off එකක් දෙනවා. off එකක් දෙනවා කියන්නේ මෙන්න මේ 95 96 ඕපන් කරනවා. ඕපන් කරපු හැටි මෙහෙට යන සප්ලයි කැඩෙනවා. මේ මෝටරේ නවතිනවා. ඊට පස්සේ තව දෙයක් තියෙනවා මේකේ දැනගන්න. මම කිව්වා මේ 97 98 කියන normally open point එක අපි මේ 97 98ටත් වයර් කරලා තිබ්බොත් මෙතන 95න් එන වයර් එකෙන් මෙතනින් 97ට දීලා මේ ඕපන් එක හරහා ඉන්ඩිකේටර් එකක් දුන්නොත් අපි දන්නවා මෙතනින් එන සප්ලයි එක මේ සීරියස් වෙලා මෙතෙන්ට ඇවිල්ලා මේක ඕපන් වෙලා මෙතනින් ක්ලෝස් එක ඕපන් වුණත් මෙයා ක්ලෝස් වෙනවා. ක්ලෝස් වුණ හැටි මෙතනින් ඉන්ඩිකේෂන් බල්බ් එකක් පත් වෙලා අපි දැනගන්නවා මේ තර්මල් ඕවර්ලෝඩ් එක ඔපරේට් වෙලා තියෙන්නේ මෝටරේ. ඒ හන්දා මේ මෝටරේ චෙක් කරන්න ඕනේ කියලා. අපි විශේෂයෙන් දැනගන්න ඕන ස්ටාර්ටර් ස්විච් එක පාවිච්චි කරද්දී ඒ ස්ටාර්ටර් ස්විච් එකේ කොයිල් සප්ලයි එක මොකක්ද කියන එක. හරි. ඊට පස්සේ
ඕගොල්ලෝ මොනවා හරි මේක ගැන දැනුවත් වීමක් ඒ කියන්නේ ඕගොල්ලන්ට කරගන්න බැරි අපහසුතාවයක් වුණොත් මට කමෙන්ට් එකක් දෙන්න. මම එතකොට ඒකට රිප්ලයි එකක් කරන්නම් මොකද්ද කියලා කෙරෙන්න ඕන. ඊට අමතරව ඕගොල්ලෝගේ තියෙන ප්‍රශ්න මොනවා හරි තියෙනවා නම් ඕනම දෙයක් ඕනම විදුලිය සම්බන්ධ මට කතා කරන්න. මම ඒවට පිළිතුරු දෙන්න ලෑස්ති වෙලා ඉන්නවා. ඊළඟ පාඩම මම ඇත්තටම ස්ටාර් ඩෙල්ටා කන්ට්‍රෝල් එකක් මෙතනින් එහාට කොහොමද පාවිච්චි වෙන්නේ කියලා ඕගොල්ලන්ට කියලා දෙනවා. ඒ වගේ පාඩමෙන් පාඩමට මම ඕගොල්ලෝ විදුලි ක්ෂේත්‍රය පිළිබඳ ලොකු අත්දැකීම් සහිත පුද්ගලයෙක් බවට පත් කරන්න බලාපොරොත්තු වෙනවා. ස්තුතියි.